Welcome to Silakma Power. අද ඔයාලට අපි අඳුරලා දෙන්න යන්නේ JK Active Balancer එකක්. මේකෙන් ඉතා කෙටි කාලයක් තුළ බැටරි ටික ඔක්කොම බැලන්ස් කරගන්න පුළුවන්. 2 ampere balance එකක් මේක. කනෙක්ට් උනේ මගේ BMS එකට. BMS එකේ ඔයාලට බලන්න පුළුවන් වෝල්ටේජ් පෙන්නනවා, ඇම්පියර් එකක් පෙන්නනවා, චාර්ජින් ඩිස්චාර්ජින්. එතකොට මේ තියෙන්නේ ඇක්ටිව් බැලන්සර් එක. ඇක්ටිව් බැලන්සර් එකේ ඔයාලට බලන්න පුළුවන් ඇවරේජ් සෙල් වෝල්ටේජ් එක පේනවා, බැලන්ස් කරන්ට් එක 2 ඇම්පියර් වලින් ඔන්න බැලන්ස් වෙනවා. සෙල් වෝල්ටේජ් ඩිෆරන්ස් එක 0.03, ඒත් 2 ඇම්පියර් වලින් එයා බැලන්ස් කරගෙන තමයි ඉන්නේ. බැටරි වෝල්ටේජ් එක ෆුල් බැටරි වෝල්ටේජ් එක වෝල්ට් 56ක් තියෙනවා. ඉතින් මේ වගේ ඇක්ටිව් බැලන්ස් එකක් ඔයාලට කඩවතින් ගන්න පුළුවන්. සිලැක්මා පවර් අමතන්න, කඩවත එල්දෙනිය.